අපි පෙබරවාරි මාසේ අපේ ප්‍රොෆෙක්ස් ක්‍රිප්ටෝ ප්‍රීමියම් එකේ සිග්නල් එකක් දුන්නා. මෙන්න මේ ALCH කියන කොයින් එක 0.0223 කියන ලෙවල් එක ආසන්නයෙන් බයි කරගන්න කියලා. මේක වල ස්පොට් සිග්නල් එක. ඒතකොට මේක මාර්තු අන්තිම වෙද්දී අපි දීපු සෙකන්ඩ් ටාගට් එක වෙන $0.1 කියන ලෙවල් එකට අප් වෙලා තිබ්බා. මෙන්න මේ විදිහට. ඊට 320ක ගේන් එකක් අරන් තියෙනවා මේ කොයින් එක. එතකොට ඒ කියන්නේ සරලව කියනවා නම් මේ කොයින් එක ඩොලර් 100 ඉන්වෙස්ට් කරා නම් අපේ ස්පොට් සිග්නල් එක අනුව ඒක මාර්තු අන්තිම වෙද්දී කියන්නේ මාසෙක වගේ කාලෙකින් තුන් ගුණයක් එහෙම නැත්නම් රුපියල් වලින් ලක්ෂයක් අරගෙන තිබ්බා. මේ වගේ ඔපචුනිටිස් ඉස්සරහටත් එන්න තියෙනවා. මොකද දැන් ඉස්සරහට බුල් රන් එක කන්ටිනියු වෙගෙන ඉන්න එක. ඒ වගේ තමයි පොඩි අනාමයකුත් දෙන්නම්. බිට්කොයින් එක $74,000 වගේ ලෙවල් එකට වැටෙන්න පුළුවන්. ඊට පස්සේ මේ බුල් රන් එක කන්ටිනියු වෙලා අපිට ඕල් සීසන් එකෙන් හොඳ ගේන් එකක් ගන්න පුළුවන්. ඔයාලත් ෆොරෙක්ස් ක්‍රිප්ටෝ ප්‍රීමියම් ජොයින් වෙලා මේ වගේ එන්ට්‍රීස් ගන්න ඕන. බයෝ එකේ තියෙන ලින්ක් එකෙන් Telegram channel එකට.